Your father, he had a heart attack. He didn't make it. Your father had a heart attack. මගේ තාත්තට heart attack එකක් හැදුණා කිව්වේ. පපුවේ අමාරුවක් හැදුණා. He didn't make it. මොකක්ද ඒකේ තේරුම? ඔහු ඒක හැදුවේ නැහැ කියලාද? ඔහු හිතලා ඒක හදාගත්තේ නැහැ කියලාද? නැහැ. ඒතර මේකත් බලලා ඉන්න. Leave me here. We can make it. But I'm just not sure I'll make it in time. I'm not going to make it. Did it have a name? Stormbreaker. So how do we make it? හොඳයි. make it කියන භාවිතය තේරුම් පහක් යටතේ දක්වන්න පුළුවන්. එකක් තමයි අපි හැමෝම දන්න හදනව කියන තේරුම. උදාහරණයක් විදිහට මෙතන Did it have a name? Stormbreaker. So how do we make it? මේ how do we make it කියලා අහන්නේ කොහොමද අපි මේක හදන්නේ කියන තේරුම. මෙතන storm breaker කියලා අදහස් කරන්නේ මේ ආයුධයක නමක්. අපි ඒක කොහොමද හදන්නේ කියලා තමයි මෙතන how do we make it කියලා අහන්නේ. ඒක මට ඒක හදන්න පුළුවන්. I can make it. ඔහු ඒක හදා he will make it ඔය විදිහට අපිට කියන්න පුළුවන්. හොඳයි. make it භාවිත වෙන දෙවෙනි ක්‍රමය තමයි මොන හරි දෙයකින් ඒ කිව්වේ ලෙඩක් වෙන්න පුළුවන්, අනතුරක් වෙන්න පුළුවන්, මොන හරි අනතුරුදායක අවස්ථාවක් වෙන්න පුළුවන්. මේ මොකක් හරි දෙයකින් නොමැරි බේරෙනවා කියන තේරුම make it කියන එකේ තියෙනවා. Your father, he had a heart attack. He didn't make it. ඒතර didn't make it කිව්වහම ඒකේ තේරුම එනවා ඔහු බේරුනේ නැහැ. ඒ කියන්නේ ඔහු මැරුණා කියලා. හිතන්න කවුරු හරි ලෙඩෙක් අනතුරකට ලක් වෙලා ඉස්පිරිතාලේ ඉන්න අපිට කියන්න පුළුවන් he can make it. ඒ කියන්නේ ඔහුට පුළුවන් බේරෙන්න. he will make it. ඔහු බේරේ. he will not make it. ඔහුට බේරෙන්න බැරි වෙයි කියන්නේ ඔහු මැරෙයි. ඉතින් අපිට මේ වෙලාවේ කතා කරන දේ අනුව තේරුම් ගන්න පුළුවන් මේ කියන්නේ මොනවා හරි හදනවා කියන අදහස නෙමෙයි කියලා. හරි. ඒතර අපි බැලුවොත් make it කියන එකේ තුන්වෙනි භාවිතය. අපි කොහෙට හරි තැනකට වෙලාවට යනවා කියන තේරුම දෙන්නත් අපි make it භාවිතා කරනවා. But I'm just not sure I'll make it in time. ඒතර මෙතන තේරුම මට හරියටම ෂුවර් නැහැ. මට හරියටම විශ්වාස නැහැ. මට වෙලාවට එන්න පුළුවන් වෙයිද කියලා. උදාහරණයක් විදිහට ඔහුට වෙලාවට මලගෙදරට එන්න බැරි වුණා. මේක අපිට කියන්න පුළුවන්. He couldn't make it to the funeral in time. අපි මේ කෙටි මාර්ගයෙන් ගියොත් අපිට ආච්චිලා ගෙදරට වෙලාවට යන්න පුළුවන්. We can make it to grandma's house if we use this shortcut. හිතන්න ඕන ස්කූබිඩෝ කණ්ඩායම කොහරි පාටියකට ගිහිල්ලා. හැබැයි ෂැගි ඔන්න පේන්නේ නැහැ. එතන කට්ටිය අහනවා "කො ෂැගි?" අපි තුන් ෂැගි ආවේ නැත්තේ. ෂැගිට ගොඩක් වැඩ හින්දා. අපිට කියන්න පුළුවන් "We are sorry he didn't make it. He was too busy." කනගාටුයි. එයාට එන්න බැරි වුණා. එයාට වැඩ අධිකයි. හොඳයි. make it වල හතරවෙනි භාවිතය ගත්තොත් අපි මොනවා හරි දෙයක් කරන්න සමත් වෙනවා. එහෙම නැත්නම් මොනවා හරි දෙයක සාර්ථක වෙනවා කියන අර්ථය මේ make it කියන භාවිතයෙන් ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට he made it as a scientist. මේකෙන් කියවෙන්නේ ඔහු විද්‍යාඥයෙක් විදිහට සාර්ථක වුණා. ඒක විද්‍යාඥයෙක් විදිහට එයා ඉහළට ගියා කියන තේරුම. make it කියන්නේ සාර්ථක වෙනවා නම් made it කියන්නේ සාර්ථක වුණා කියන තේරුම. අතීත කාලේ. මෙතන විතර නෙමෙයි අනිත් මේ make it භාවිත වෙන තැන්වලත් අතීත කාලේ අපිට කියන්න පුළුවන් made it භාවිත කරනවා. නළුවෙක් විදිහට සාර්ථක වෙන්න අමාරුයි. It is hard to make it as an actor. ඉතින් ඔන්න මේ තේරුමින් ඔයගලන්ට කියන්න පුළුවන් ඔයගලන්ගේ අනාගත බලාපොරොත්තුව ගැන. උදාහරණයක් විදිහට මට ඕනේ දොස්තර කෙනෙක් විදිහට සාර්ථක වෙන්න. I want to make it as a doctor. මට ඕනේ lawyer කෙනෙක් විදිහට සාර්ථක වෙන්න. I want to make it as a lawyer. මට ඕනේ YouTube කරුවෙක් විදිහට සාර්ථක වෙන්න. I want to make it as a YouTuber. ඒතකොට මෙතන තේරුම නිකම්ම දොස්තර කෙනෙක් වෙන්න ඕනේ, lawyer කෙනෙක් වෙන්න ඕනේ එහෙම කියලා නෙමෙයි. මට දොස්තර කෙනෙක් වෙන්න ඕනේ කිව්වොත් I want to be a doctor. ඒත් I want to make it as a doctor කියන්නේ මේ දොස්තර කෙනෙක් විදිහට සාර්ථක වෙන්න ඕනේ කියලා. ඒකේ ගොඩක් විශිෂ්ට විදිහේ දොස්තර කෙනෙක් වෙන්න ඕනේ වගේ අර්ථයක්. හොඳයි. අපිට මේකම පොඩ්ඩක් වෙනස් කරලා ඔයගලන්ට ඉස්සර හිතේ තිබිච්ච බලාපොරොත්තු ගැන කියන්නත් පුළුවන්. මේ want කියන වචනේ wanted කියලා වෙනස් කරලා. මට ඕනකම තිබුණා YouTuber කෙනෙක් විදිහට සාර්ථක වෙන්න. I wanted to make it as a YouTuber. ඒත් මගේ channel එකට subscribersලා 3ක් විතරයි ලැබුණේ. But my channel got only 3 subscribers. ඉතින් ඔයාලගෙත් ඉස්සර තිබ්බ බලාපොරොත්තු නැත්නම් අනාගතේ තියෙන බලාපොරොත්තු මෙන්න මේ වාක්‍ය ක්‍රමය පාවිච්චි කරලා කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ කමෙන්ට්ස් ඇත්තටම ඔයගොල්ලෝ මේ channel එකට කරන උදව්වක්. ඉතින් මං ඉස්සෙල්ලා කිව්වනේ අර නොමැරි ජීවත් වෙනවා. එහෙමත් නැත්නම් මොන හරි දෙයකින් ජීවිතේ බේර ගන්නවා කියන තේරුම තියනවා කියලා මේක කිව්වා. ඉතින් අන්න ඒ තේරුම සහ මම මේ දැන් කියන යමකින් සමත් වෙනවා.
මොනවා හරි සාර්ථක කරගන්නවා කියන අර්ථයයි එකට එකතු වෙච්ච තේරුමකුත් තියෙනවා. ඒ තමයි උදාහරණයක් ගත්තොත් this is a difficult period but we can make it. මේකේ තේරුම මේක අමාරු කාලයක්. ඒත් අපිට පුළුවන් මේ කාලය කොහොම හරි සාර්ථකව ගෙවලා ඉවර කරන්න. මේ කාලයට කොහොම හරි සාර්ථකව මුහුණ දෙන්න. හොඳයි. make it පාවිච්චි කරන අවසාන විදිහට මතක් කරන්න ඕනේ. මේක විශේෂ භාවිතයක් නෙමෙයි. අපි make කියන වචනය පාවිච්චි කරනෝනේ යම් කෙනෙක් විසින් මොන හරි දෙයක් කරවනවා කියන්නේ. ඇය ඇඬුවා she cried. he made her cry. කිව්වොත් ඔහු ඇයව ඇඬෙව්වා. මේ විදිහට make භාවිතා වෙන විදිහ ගැන මම ඉදිරියේදී සම්පූර්ණ වැඩසටහනක් ගේනවා. ඒ දැනට මේ make it ගැන විශේෂ වැඩසටහනක් make. ඉතින් ඔයගලන්ට සමහර තැන්වල දකින්න ලැබි. ඔහු වැස්ස වස්සවයි. he will make it rain. it rains කියන වහිනවා කියන එක විතර. he will make it rain කිව්වම ඔහු වැස්ස වස්සවයි. ඒතර මෙතන මේ make it කිව්වහම විශේෂ භාවිතයක් නෙමෙයි මේක. අර මං ඉස්සෙල්ලා කිව්ව ඒවා වගේ. හොඳයි. ඊට අමතරව සමහර වෙලාවට වෙලාව අහනකොට මේ make it කියන එක භාවිතා වෙනවා මෙන්න මෙහෙම. what time do you make it? මෙතන තේරුම ඔයාගේ ඔරලෝසුවට අනුව වෙලාව කීයද වගේ එකක්. ඉතින් ඇත්තටම මේ වෙලාව කීයද කියන එකම තමයි අහන්නේ. මොකද අපි කොහොමද අපේ ඔරලෝසුවට අනුවනේ වෙලාව කියන්නේ. තවත් එක භාවිතයක් තියෙනවා make it through කියන වචන තුනම එකට. මෙතන තේරුම මොන හරි අමාරු දෙයක්කට මුහුණ දෙනවා. එහෙම මුහුණ දීලා කොහොම හරි ඒ අමාරු කාලේ ගත කරලා ඉවර කරනවා කියන තේරුම. I made it through that time because of you. ඔයා නිසායි මම ඒ කාලේ කොහොම හරි ඒ අමාරු කාලේ ගත කරලා ඒකට සාර්ථකව මුහුණ දුන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි make it කියන භාවිතය ඉංග්‍රීසි භාෂාවේ පාවිච්චි වෙන්නේ. මම අපි තව වැඩසටහනින් හම්බුමු. මම තිමිරා අංජන මේ හරි ලේසි ඉංග්‍රීසි